රටවල් 50කට වඩා වැඩි ප්‍රමාණයක මිලියන 100කට වඩා වැඩි දෙනෙක් පාවිච්චි කරන Oraimo සමාගමේ ස්මාර්ට් ඇක්සසරිස් දැන් ලංකාවේ මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. නමුත් අපේ රටට නම් මේ නම ටිකක් පුරුදු නමක් නෙමෙයි. ඒත් ගොඩක් දෙනෙක් මේ Oraimo සමාගමේ ඇක්සසරිස් පාවිච්චි කරනවා දන්නේ නැති වුණාට දැන් ඕගොල්ලෝ බලයි මොනවද මේ ඇක්සසරිස් කියලා. ඉතින් ඒ ගැන මම වීඩියෝ එකේදී ඉස්සරහට කතා කරන්නම්. Oraimo සමාගම ගැන වගේම Oraimo සමාගමෙන් අපේ රටට ලොන්ච් කරපු ඩිවයිසස් ටිකක් මම අරගෙන අවිල්ලා තියෙනවා මේ වීඩියෝ එකට. ඉතින් මේ හැම දෙයක් ගැන බලන්න අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගන්නකොට මම කිව්වා Oraimo ස්මාර්ට් ඇක්සසරිස් දැන් අපිට මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා කියලා. ඉතින් ඒ විදිහට දැන් ඔයාලට මෙන්න මේ වගේ අයිටම් 6ක් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ ඇක්සසරිස් අතර ස්මාර්ට් වොච් දෙකක්, ඉයර්බඩ්ස් දෙකක්, neck band එකක් සහ bluetooth speaker එකක් අපිට බලා ගන්න පුළුවන්. මට මේ ඇක්සසරිස් ලබා දුන්නේ මේකේ ඔන්ලයින් පාර්ට්නර් වෙන ටෙක්ට්‍රිස් ආයතනය. ඔයාලට මේ ඇක්සසරිස් දැන් ටෙක්ට්‍රිස් ආයතනයෙන් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා වගේම කොකෝ ඇප් එක හරහා ඕඩර් කරොත් ඔයාලට මේ ඇක්සසරිස් දැන් මාස 3කින් ගෙවන්න මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා. මම අද මේ වීඩියෝ එකකින් Oraimo සමාගම ගැන කතා කරන නිසා මේ ඔක්කොම ඩිවයිසස් වල අන්බොක්සින් එකක් සහ රිවිව් එකක් ගේන්න වෙන්නේ නැහැ. අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ මෙන්න මේ ස්මාර්ට් වොච් දෙක ගැන සහ Oraimo සමාගම ගැන විතරයි. නමුත් මගේ ඊළඟ වීඩියෝ එකේ මේ ඩිවයිසස් ඔක්කොම ගැන වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් ඒ නිසා channel එක subscribe කරලා නැත්නම් දැන්මම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එක දාපු ගමන් ඔයගලන්ට බලන්න අවස්ථාව ලැබෙනවා. ඩිවයිසස් ටික unbox කරගන්න ඉස්සෙල්ලා Oraimo company එක ගැන කතා කරනවා නම් මේ company එක 2013 මේ මාසෙදි තමයි පටන් අරන් තියෙන්නේ. ඒ කියන්නේ අවුරුදු 8ක් පරණ company එකක් මේ Oraimo company එක. හොංකොං වල තමයි මේ company එක පිහිටලා තියෙන්නේ. දැනට මෙයාලගේ product රටවල් 50කට වඩා වැඩි ප්‍රමාණයක මිලියන 100කට වඩා වැඩි දෙනෙක් පාවිච්චි කරනවා. Oraimo company එකේ designers-ලා ඔක්කොම ප්‍රංශ designers-ලා කියලා කියනවා මෙයාලා. මෙයාලගේ power banks, chargers, cables, phone batteries, dry batteries, power strips, wired earphone, wireless earphones, earbuds, headphones, speakers, watch, fit bands, USB flash drivers, memory card, portable fans සහ car chargers වගේ ගොඩක් ලොකු product range එකක් අපිට බලා ගන්න පුළුවන්. Oraimo මෙන්න මේ product වලට අවුරුද්දක warranty එකකුත්, earphones, data cable වගේ දේවල් වලට මාස 6ක warranty එකකුත්, micro SD card වලට lifetime warranty එකකුත් ලබා දෙනවා. මම වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා දන්නේ නැති වුණාට ගොඩක් දෙනෙක් මේ Oraimo accessories පාවිච්චි කරනවා කියලා. ඔයත් Infinix හරි Tecno හරි Itel හරි phone එකක් පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් ඔයත් මේ Oraimo accessories පාවිච්චි කරනවා. එහෙම කියන්නේ හේතුව තමයි Infinix, Tecno සහ Itel කියන බ්‍රෑන්ඩ් වල accessories පාර්ට්නර් වෙන්නේ මේ Oraimo සමාගම. ඉතින් ඒ users ලට මේ accessories වල quality එක ගැන අවුතුමින් කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ අය දන්නවා මේ accessories වල quality එක කොච්චර හොඳද කියලා. හරි අපි එහෙනම් smart watch දෙක unbox කරගෙන මේ watch දෙක කොහොමද කියලා බලමු. මුලින්ම මම unbox කරගන්න අරගත්තේ Oraimo Tempo W3 කියන ස්මාර්ට් වොච් එක. අපිට මේක රුපියල් 11590කට වගේ මුදලකට මිලදී ගන්න අවස්ථාව තියෙනවා. බොක්ස් එක අන්බොක්ස් කරගන්න ඉස්සෙල්ලා මේ බොක්ස් එක කොයි වගේද කියලා බලනවා නම් බොක්ස් එකේ ඉස්සරහ පැත්තේ Oraimo ස්මාර්ට් ඇක්සසරිස් කියලා උඩින්ම සඳහන් කරලා තියෙනවා. ඒකම වොච් එකේ ෆොටෝ එකක් සහ වොච් එකේ මොඩල් එක සඳහන් කරලා තියෙනවා. ඊට එහා පැත්තෙන් advanced power saving technology එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ පැත්තෙන් මේ වොච් එකේ key features ටික සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. බොක්ස් එකේ මේ පැත්තෙන් මේ වොච් එකට දවස් 365ක warranty එකක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා සහ බොක්ස් එකේ යට පැත්තේ මේකේ spec ටික සඳහන් කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. බොක්ස් එක ඕපන් කරගත්ත ගමන් අපිට watch එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ බොක්ස් එක ඇතුලේ user manual එක සහ magnetic charging cable එක අපිට බලා ගන්න ලැබෙනවා. අපි ඊළඟට මෙන්න මේ Oraimo Watch Pro කියන watch එකත් unbox කරගෙන මේ watch දෙකම ගැන කතා කරමු. මේ watch එක රුපියල් 12490කට මිලදී ගන්න අවස්ථාව තියෙනවා. අපි කලින් unbox කරගත්ත watch එකේ box එකට වඩා ටිකක් ලොකු box එකක් තමයි මේ watch එකට එන්නේ. box එක ඉස්සරහින් watch එකේ photo එකක්, watch එකේ key features ටිකක් සහ watch එකේ model එක සඳහන් කරලා තිනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකටත් advanced power saving technology එකක් සහ දවස් 365ක warranty එකක් තියෙනවා කියලා සඳහන් කරලා තිනවා. box එකේ පිටිපස්සේ උඩින්ම watch එකේ spec ටික සඳහන් කරලා තිනවා සහ ඊට යටින් මේ watch එකේ fitness mode 24ක් තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. box එක open කරනකොටම premium look එකක් දෙන්න මේ Oraimo සමාගම කටයුතු කරලා තියෙනවා. මෙන්න මේ කැල්ල ඉවත් කරගත්තාම අපිට watch එක බලා ගන්න පුළුවන්. ඊට යටින් matte finish එකේ කළු පාට pouch එකක් අපිට බලා ගන්න ලැබෙනවා. ඒ pouch එක ඇතුළේ තමයි warranty certificate එක සහ user guide එක අපිට බලා ගන්න ලැබෙන්නේ. ඒ pouch එකට යටින් මේ watch එකේ magnetic charging cable එක ලබා දීලා තියෙනවා. ඉතින් ওই ටික තමයි අපිට box එක ඇතුලෙන් බලා ගන්න ලැබෙන්නේ. අපි මුලින්ම මේ watch දෙකේ build quality එක ගැන බැලුවොත් මේ Tempo W3 watch එක zinc alloy PC සහ TPU කියන material වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. Watch Pro කියන මේ watch එක හදලා තියෙන්නේ
ඇලුමිනියම් ඇලොයි, PC සහ TPU කියන මැටීරියල් වලින්. ඉතින් මේ watch දෙකේම build quality එක ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම මේ watch දෙකම IP68 කියන rating වල තියෙන නිසා watch දෙකම waterproof. watch දෙකේ size එක ගත්තොත් watch Pro එකට වඩා Tempo W3 එකේ size එක ටිකක් වැඩි. බර ගත්තොත් watch Pro එකේ විතරයි සඳහන් කරලා තියෙන්නේ watch එකේ weight එක කොච්චරද කියලා. මේ watch Pro එකේ තවත් විශේෂ දෙයක් තමයි කුණු දූවිලි fingerprint එකම ඇලෙන්නේ නැහැ. මේ දෙකේ display එක ගැන බලනවා නම් Tempo W3 watch එකේ අඟල් 1.28ක IPS display එකක් සහ watch Pro එකේ අඟල් 1.69ක IPS display එකක් තමයි ලබා දීලා තියෙන්නේ. display එකේ brightness level එක මේ දෙකේම control කරන්න හැකියාව තියෙනවා අපිට. outdoor visibility එක ගත්තොත් දෙකේම ගොඩක් හොඳ මට්ටමක බලා ගන්න පුළුවන්. අපිට watch දෙකේම dial එක මාරු කරන්න හැකියාව තියෙනවා වගේම Joywear 2 app එක හරහා watch එකට phone එකේ තියෙන photo එකක් wallpaper එකක් විදිහට දාන්න font colors මාරු කරගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. මේ watch දෙකටම milliampere hour 200ක lithium polymer battery එකක් තමයි එන්නේ. නමුත් Tempo W3 watch එකේ standby කාලය එන්නේ දවස් 20ක්. watch Pro එකේ standby කාලය එන්නේ දවස් 15ක්. Bluetooth 5.0 version එක නිසා මේ watch දෙකේම battery consumption එක සහ signal strength එක එහෙම ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. අපිට මේ watch දෙකේ charging port එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. මේ watch වලට දීලා තියෙන sensors ගැන බලනවා නම් Tempo W3 watch එකට heart rate sensor එක විතරයි ලබා දීලා තියෙන්නේ. නමුත් watch Pro එකට heart rate sensor එකක් level oxygen level එක සහ respiratory rate එක බලා ගන්න sensors ලබා දීලා තියෙනවා. Joywear 2 කියන app එකට මේ watch දෙකම synchronize කිරීමේ හැකියාව තියෙනවා. එහෙම synchronize කරාට පස්සේ phone එකට එන calls සහ messages watch එකේ notification එකක් විදිහට බලා ගන්න ලැබෙනවා. watch Pro එකේ Facebook, WhatsApp වගේම තවත් ගොඩක් application වල notification පෙන්වන විදිහට අපිට හදා ගන්න පුළුවන්. අපි phone එකකින් music අහනවා නම් හරි videos බලනවා නම් හරි අපිට මේ watch දෙකෙන් ඒව control කරන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම photos ගන්නකොට remote එකක් විදිහට පාවිච්චි කරන්නත් හැකියාව ලැබෙනවා මේ watch දෙක. watch එකෙන් phone එක ring කරලා phone එක කොහෙද තියෙන්නේ කියලා බලන්න වගේම phone එකෙන් watch එක කොහෙද තියෙන්නේ කියලා බලන්න අවස්ථාව තියෙනවා මේ watch දෙකෙන්ම. මේ වගේ features වලට අමතරව තවත් ගොඩක් features මේ watch දෙකට ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා මේ Oraimo සමාගම. මගේ ඊළඟ වීඩියෝ එකෙන් මේ Oraimo සමාගමේ අනිත් devices ගැන full review වීඩියෝ එකක් අරන් එනවා ඉස්සරහට. ඒ නිසා Microtronic Technology YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට මම අලුත් වීඩියෝ එක දාපු ගමන් ඕගොල්ලන්ට දැනගන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේම Microtronic Technology Facebook page එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? ඒ වගේම Oraimo අනිත් devices ගැන මොනවද ඔයාලට දැනගන්න ඕන කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මගේ ඊළඟ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්.